ඉතින් මම අද කියලා දෙන්න හදන්නේ මේකේ මේ සබ් එකේ මේ සබ් එක හැම ගෙදරම වගේ පාවිච්චි කරනවා. මේ සබ් එක නැතත් අනිත් හැම සබ් එකේම මේ සිද්ධාන්තෙම තමයි තියෙන්නේ. මේකේ ලෙඩේ තමයි සබ් එකට පවර් දුන්නට පස්සේ මේ ස්පීකරෙන් සොර ගාලා සද්දයක් එනවා. ඒ කියන්නේ නිකන් අර රේඩියෝ එකේ channel අහුන්නේ නැහැ වගේ නිකන් ගෝසාවක් තමයි ඇහෙන්නේ. මේ සමහර වෙලාවට බේස් කියන්නේ ඒ සද්දේ නැතුව මුකුත්ම නැති වෙන්නත් පුළුවන්. මේ දේම තමයි කරන්න තියෙන්නේ. මේ ගෝසාව සද්දෙත් එක්ක සවුන්ඩ් එක ආවත් සද්ද බේස් එක නැතිම වෙලා මුකුත්ම නැති වුණත් මේ දේම තමයි කරන්න තියෙන්නේ. දැනට මේකේ පොඩි ගෝසාවක් එනවා. අපි මේක ගලවගෙන බලමු කොහොමද හදන්නේ කියලා. අපි මේක ගලවගෙන බලමු කරන්න තියෙන්නේ. මේක ගලව ගත්තට පස්සේ මේ වගේ තමයි දකින්න දෙන්නේ. මේ ඔයාලට සබ් එක ගැලෙවට පස්සේ ඕනම සබ් එකක මේ කොටස තමයි තියෙන්නේ ඇම්ප් එක. මේකේ තියෙනවා මේ හීට් සින්ක් කෑල්ලකට අල්ලලා මේ IC 4ක්. ඔය පේන මෙති. මේකේ හීට් සින්ක් එකට අල්ලලා තියෙන මේ වගේ IC 4ක්. මේ තියෙන්නේ සබ් ස්පීකරේට. මේක ඇතුලේ ස්පීකරේ තියෙනවා. මේ ස්පීකරේට යන වයර් එක තමයි මේ තියෙන්නේ. ඒ ස්පීකරේ ගහලා තියෙන කනෙක්ටරේ ළඟම තියෙන IC දෙක තමයි වූපර් එක වැඩ කරන්න තියෙන්නේ. ඒ කියන්නේ සබ් එකේ බේස් ඇහෙන්න තියෙන මේ IC දෙක. අනිත් IC දෙක තියෙන්නේ මේකේ අවුට් එකේ තියෙනවා අවුට්පුට් බෆර් දෙකක් LR කියලා. ඒ දෙක වැඩ කරන තමයි IC එක ගානේ ඒ දෙක තියෙන්නේ. අපි දැන් මේ ලෙඩේ තියෙන්නේ වූපර් එකට එන IC වලනේ. මේ IC දෙක තමයි දාන්න ඕන. සමහර සබ් වල IC මේ තනි IC බේස් වැඩ කරන්නේ. මේක නම් IC දෙකක් තියෙන. ගොඩක් ඒවා බේස් දෙකකින් වැඩ කරන, සමහර ඒවා එකකින් වැඩ කරන්නේ. ඒ කොහොම වුණත් දැන් මේ දෙක තමයි දාන්න තියෙන්නේ. දෙකම එකපාර දාන්න ඕන අනිවාර්යෙන්. එකක් දාලා වැඩක් නැහැ. මේ දෙක දාන්න ඕනේ නැහැ. ඒක පොඩි බෆල් දෙකට යන IC දෙක. මේ ඕනම සබ් එක ඒ සබ් බේස් IC දෙක හොයාගන්නේ මෙන්න මේ වයර් එක වූපර් එක ගහලා තියෙන වයර් කනෙක්ටරේ ගාවම තියෙන IC දෙක තමයි මේ සබ් එකේ IC දෙක. හරි අපි මේ දෙක දාගෙන බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. මේ IC එකේ හැම සබ් එකේම තියෙන IC වල නම්බර් තමයි TDA 2030. මේකේ තියෙනෙත් ඒකම තමයි 2030 IC දෙකක් තමයි අපි දාගන්නේ. බලමු අපි දාලා කොහොමද කියලා. මුලින්ම මේ හීට් සින්ක් එකට දාපු ඇනේ ගලවලා IC දෙකට දාපු ඇන IC දෙක ගලව ගන්න මේ ඇනේ ගලව ගන්න ඕන මුලින්ම. මේ වගේ IC දෙක පොඩ්ඩක් වෙන් කරගත්තා. ඔයාලට ගෙදරම මේක කරගන්න පුළුවන් පහසුවෙන්ම. දැන් මෙන්න මේ IC දෙක අපි සකර් කරගෙන ගලවගමු.
තවත් එහෙම ඩැමේජ් වෙන දේ ගන්න. මේ වගේ IC එකක් තමයි මේකේ තියෙන්නේ. මේ TDA 2030 තමයි නම්බර එක. TDA 2040ත් හරියනවා. මේ 40 දාන්න පුළුවන් නම් වඩාත් හොඳයි. අපි අලුත් IC එකක් දාලා බලමු ලීඩි හරියනවද කියලා. මේක පින් ටික ගානට සිදුරු වලට බස්සලා ගානට IC එක රඳව ගන්න ඕන. හරි මේ වගේ IC දෙක ගානට තියාගත්තා. තියාගෙන මේ අපි කාඩ් කෑල්ල ගැලෙවුවනේ අනේ රඳවල තිබිච්ච. ඒක මේ විදිහටම ආයෙ හයි කරගන්න. හොඳට තද කරගන්න. හරි දැන් තියෙන මේක පාස් ගන්න අපිට. පාස් කරලා බලමු කොහොමද වෙන්නේ කියලා. හරි මේ වගේ පාස් එක ගත්ත පාසල ඉවරයි දැන්. ඊට පස්සේ මේක හොඳට බලන්න මේ IC පින් අතර ඊයන් එහෙම පාස්සද්දි ගෑවිලා දිනවද කියලා. ඒක හොඳටම බලලා ආයෙ පව දීලා බලන්න වැඩ ගන්නවාද කියලා. මේක පව දීලා බලමු කොහොමද වැඩ කරන්නේ. දැන් මේ සද්ද එන්නේ ගෝසාව. අපි පෙන් එකක් ගහලා බලමු මේකට. සවුන්ඩ් එක හරිද කියලා.
දැන් වැඩ කරනවා බේස්. දැක්කද හොඳට වැඩ කරනවා. මේකේ බ්ලූටූත් නෑ අමතක වුණා මට. හරි අපි වැඩි අවසానයි. ඔයාලට පුළුවන් ගෙදරදී මේ වැඩේ කරගන්න සබ් එකකට. ඒ කියන්නේ සබ් එකේ බේස් ඇහෙන්නේ නැති වුණත් ගෝසාවක් විතරක් ආවත් බේස් ඇහිලා අනිත් බෆල් ඇහෙන්නේ නැති වුණත් එකම වැඩේ මේ වැඩේ තමයි කරන්න තියෙන්නේ. මේ එළියේ අනිත් බෆල් ඇහෙන්නේ නැත්තම් කරන්න තියෙන්නේ අර මම දාපු IC දෙක නෙමෙයි අනිත් පැත්ත දෙක මාරු කරන්න. එහෙනම් වීඩියෝ එක බැලුවට ගොඩක් ස්තුතියි. අපි මේ වගේ වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු.